කොහොමද? ඉතින් ඔන්න ඔයගොල්ලෝ කොහොමද හොඳින් ඉන්නා කියලා මං හිතනවා. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට ගෙනාවේ මේ ළඟදී මට gift එකක් හම්බුණා. මෙන්න මේ The Faceshop කියන ලෝක ප්‍රසිද්ධ බ්‍රෑන්ඩ් එකෙන්. ඉතින් ඒක නිසා මං හිතුවා මෙන්න මේ gift එක ඔයාලා ඉස්සරහ පිටම unbox කරන්න ඕනේ. මොකද ඔයගොල්ලෝ මගේ haul වීඩියෝ එකට ගොඩාක් ආස වුණා. ඉතින් ඒ හින්දා මං හිතුවා දැන් unboxing videos උත් ඉස්සරහට කරන්න ඕනේ කියලා. ඉතින් මට හම්බෙන gifts especially skin care brands වලින් හම්බෙන gifts ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න ඕනේ කියලා. ඉතින් The Faceshop ගැන පොඩි විස්තරයක් කියන්න ඕනේ. මේක ඇත්තටම ගොඩාක් රටවල් ප්‍රමාණයක තියෙන brand එකක්. ඔයගොල්ලෝ පිටරටවල් වල ඉන්නවා නම් ඕස්ට්‍රේලියා වල, බහරේන්, කැනඩා, චයිනා, කොස්ටා රීකා, Hong Kong, Indonesia, Japan, Jordan, Korea, Malaysia, Maldives, Mauritius, Myanmar, New Zealand, Oman, South Africa, Russia, Saudi Arabia, Singapore, Taiwan, Thailand, UAE, USA මේ වගේ ගොඩක් රටවල් වල මෙන්න මේ The Faceshop කියන brand එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඉතින් ලංකාවේ අපිටත් දැන් The Faceshop products ගන්න පුළුවන් stores දෙකක්ම තියෙනවා. එකක් තියෙනවා One Golf Face Mall එකේ, අනිත් එක තියෙනවා Colombo City Centre එකේ. ඉතින් මීට අමතරව ඒගොල්ලන්ගේ social media pages උත් තියෙනවා ලංකාවේ ඕන තරම්. ඉතින් අපිට ඕන දෙයක් ඒගොල්ලන්ගෙන් අහලා දැනගන්නත් පුළුවන්. ඉතින් ඒගොල්ලෝ මට මේ Christmas එකට තමයි මෙන්න මේ gift එක එවලා තියෙන්නේ. එහෙනම් අපි ගිහිල්ලා බලමු එහෙනම් මේකේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඉතින් අපි බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මේක තමයි එවලා තියෙන gift box එක. මේක ඇතුලේ තියෙනවා ඉස්සෙල්ලා බලුවත් මෙන්න මේ product එක. මේ ඇවිල්ලා Herb Day 365 Master Blending Foaming Cleanser එකක්. මේක lemon and grapefruit කියන ingredients දෙක තමයි key ingredients දෙක විදියට තියෙන්නේ. ඉතින් lemon and grapefruit කියන්නේ ඇත්තටම විශේෂයෙන්ම අත වගේ oily skin එකක් තියෙන කෙනෙක්ට විශේෂයෙන්ම ගොඩාක් හොඳ cleanser එකක්. මොකද හොඳට තියෙන තෙල් සහ කුණු දූවිලි අපේ හැමෙන් ඉවත් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේක cleanser එකක් කියන එක විශේෂයෙන් මේක all skin type cleanser එකක් විදියට තමයි ඒගොල්ලෝ හදලා තියෙන්නේ. ඊළඟට මට එවලා තියෙනවා ඒගොල්ලොන්ගේ ගොඩාක් ප්‍රසිද්ධම මමත් මගේ Instagram එකේ මම review කරලා තියෙනවා ඒගොල්ලොන්ගේ මෙන්න මේ sheet face mask. ඉතින් මම පහුගිය දවසකත් වීඩියෝ එකක් කරා මේ sheet face mask ගැන. එතනදිත් මම මේ Faceshop එකේ sheet face mask ගැන කිව්වා. ඉතින් මේගොල්ලෝ මට ඒගොල්ලෝගේ sheet face mask දෙකක් එවලා තියෙනවා. මෙන්න මේ පළවෙනි එක ඒගොල්ලෝ එවලා තියෙන්නේ ඒගොල්ලෝගේ potato face mask එක, potato extract එකක් එක තියෙන soothing mask එක තමයි මට එවලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ඒ ප්‍රොඩක්ට් එක ඉතින් ඔයගොල්ලෝ දන්නවා මම පහුගිය දවසකදීත් කිව්වා පොටේටෝ නැත්නම් අර්ථාපල් කියන්නේ අපේ හැම ගොඩක් හොඳට අපේ බ්ලෙමිෂස් නැති කරන්න පුළුවන්, හැමේ පැහැ වැඩි කරන්න පුළුවන්, කොලජන් නිෂ්පාදනය වැඩි කරන්න පුළුවන් අමුද්‍රව්‍යයක් කියලා. ඉතින් එන්න ඒ විදිහට අර්ථාපල් යුෂ වලින් එකතු කරලා හදාගත්ත ෆේස් මාස්ක් එකක් තමයි මේ. ඉතින් ඔයගොල්ලන්ටත් හරිම ලේසි මේ වගේ ෆේස් මාස්ක් එකක් කඩෙන් අරගෙන ඇප්ලයි කරන්න පුළුවන් නම් සතියකට එකපාරක් හරි අතරම ලොකු වෙනසක් ඔයගොල්ලෝගේ ස්කින් එකේ බලන්න පුළුවන්. ඊළඟට එවලා තියෙනවා ඒගොල්ලෝගේ Lotus sheet face mask එක. Face mask with Lotus extract hydrating mask එකක් තමයි මේක. ඉතින් මේ තමයි ඒ නිෂ්පාදනය. ඊළඟට ඔයගොල්ලෝ දන්නවා මම ගොඩක් කැමති නිෂ්පාදනයක් තමයි මෙන්න මේ aloe vera gel කියන දේ. ඉතින් මම personally පාවිච්චි කරන්නේ Nature's Republic එකේ එන aloe vera gel එක. හැබැයි ලංකාවේ ඔයාලට මම ගොඩක් වෙලාවට මගේ Instagram එකේ stories කරනකොටත් මම කියන්නේ ලංකාවේ අයට හොඳ quality aloe vera gel එකක් ගන්න පුළුවන් එක තැනක් තමයි මෙන්න මේ The Faceshop එකේ එන aloe vera gel එක. ඉතින් මේකත් 99% aloe vera gel එකක්. Jeju aloe කියලා තමයි තියෙන්නේ. ඉතින් මේකත් දැන් ලංකාවේ ඔයාලට ලේසියෙන්ම මිලදී ගන්න පුළුවන් වෙන විදිහට The Faceshop එකෙන් ලංකාවට ගෙන්නලා දෙනවා. ඉතින් අපි එහෙනම් ගිහින් බලමු මේ නිෂ්පාදන එකතු කරගෙන face care routine එකක් කොහොමද කරන්න කියලා.
හරි දැන් මගේ හැම හොඳට මම ක්ලෙන්ස් කරගත්තා මෙන්න මේ herb 365 day කියන master blending cleanser එකෙන්. ඇත්තටම ගොඩාක් හොඳට ක්ලෙන්ස් වුණා. හොඳට ඔයිල් ටික ඔක්කොම හොඳට අයින් වෙනවා. ගොඩාක් ඔයිලි ස්කින් එකක් තියෙන කෙනෙක් නම් ඇත්තටම මේ ප්‍රොඩක්ට් එක ඔයා ගොඩාක් ආස වෙන ප්‍රොඩක්ට් එකක් වෙයි. ඊළඟට මම අද try කරන්න යන්නේ මෙන්න මේ ඒගොල්ලන්ගේ potato face mask එක. ඉතින් sheet face mask එකක් මේක මෙන්න මේ විදිහට ෂීට් එකක් විදිහට තමයි මේක එන්නේ. ඔයාලට තියෙන්නේ මේක හිමීට පරිස්සමට දිග ඇර ගන්න. සමහර ෂීට් ෆේස් මාස්ක් එනවා ලේයර්ස් දෙකකින්. දැන් මේ the Faceshop එකේ ෆේස් මාස්ක් එක නම් එන්නේ එක ලේයර් එකයි. ඉතින් ඒක නිසා තවත් ලේසි මූණට මේක ඇප්ලයි කරගන්න. මෙන්න මේ විදිහට මේ ෆේස් මාස්ක් එක හොඳට දිග ඇරගෙන හරිම කූලින් මේ ෆේස් මාස්ක් එක මේ විදිහට අපි දාගන්න. හරිම සුවඳයි මේ මාස්ක් එක. මිනිත්තු 15කට පස්සේ දැන් මේ විදිහට අයින් කරත් තාම ඒ ජෙල් එක වගේ එක මගේ ස්කින් එකේ තියෙනවා. ඉතින් ඒක මම හොඳට මගේ හමට මසාජ් කරනවා. ඒක මම හොදලා අයින් කරන්නේ නැහැ. ගොඩාක් තියෙන ෂීට් ෆේස් මාස්ක් වල තියෙන ජෙල් එක සම්පූර්ණයෙන්ම හැමට ඇබ්සෝබ් වෙන්න දෙන තරමට හොඳයි. ඉතින් මේකේ තව තියෙනවා මම මේකේ තියෙන ටිකත් පුළුවන් ඕනනම් මේ වගේ ස්ක්වීස් අවුට් කරලා මේ හැමට ඇප්ලයි කරගන්න. මම සාමාන්‍යයෙන් ෆේස් මාස්ක් එකක් මේ වගේ ෂීට් ෆේස් මාස්ක් එකක් තියෙනවා නම් ඒ ෂීට් ෆේස් මාස්ක් එකේ ඒ වගේ තියෙන ජූස් එක ඔක්කොම මේ විදිහට බෙල්ලේ වටේත් ගන්නවා. මොකද අපි කරන සත්කාරයක් අපේ මූණට සහ අපේ බෙල්ලටත් කරන්න ඕන නිසා. ඒත් එක්කම අපිට පුළුවන් මේ අත්වල ඒ ෆේස් මාස්ක් එකේ හැමම ගන්න. මොකද මේවා ජෙල් හින්දා ටක් ගාලා හැමට ඇබ්සෝබ් කරනවා. ඉතින් අර ඉතුරු වෙන ටික අපරාධේ නිකන් විසික් කරන්න අවශ්‍ය නැහැ. මේක අපේ අත් දෙකේ වගේ අපිට ඇප්ලයි කරගන්නවා කියන්නේ ඇත්තටම ඒ බෙනිෆිට් එක අපේ ශරීරයේ ඉතුරු ටිකටත් පාවිච්චි කරන්න පුළුවන් ෆේස් මාස්ක් එකක් වගේ. මොකද මේක ඉක්මනට ඇබ්සෝබ් කරනවා. ඒ නිසා මේක හොදලා ඉවත් කරන්න අවශ්‍ය නැහැ. කෙනෙක්ට අපහසු නම් මේක මේ විදිහට ඇබ්සෝබ් වෙලත් ඒක හැමට හරි අපහසුයි වගේ තේරෙනවා නම් එහෙම කෙනෙක්ට නම් පුළුවන් මේ ෆේස් මාස්ක් එක සෝදලා ඉවත් කරගෙන ඊට පස්සේ මෙන්න මේ ඇලෝවේරා ජෙල් එකක් හැමට ආලේප කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි the Faceshop එකෙන් මට එවපු products මම මගේ හැමට පාවිච්චි කරේ. ඉතින් ඇත්තටම මම කලින් ඒගොල්ලෝගේ products use කරලා තියෙනවා. ඉතින් මම ගොඩාක්ම ආස product range එකක්. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති. ඒත් ඒකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. bye.